Android OS එක ගැන කතා කරලා තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ keymapping issue එක. ඉතින් කාලෙන් කාලට අලුත් keymapping version එනවා. ඒ වගේම keymapping එකේ bugs එනවා. එක විදිහට ස්ටේබල් ඔයාලට ගේම් එකක් ප්ලේ කර ගැනීම හැකියාව මේකෙන් අඩු වෙනවා. ඉතින් අද ගෙනලා තියෙන්නේ අලුත්ම keymapping version එකක් ඔයාගේ ඕනම Android OS එකකට support කරන Drock OS, Dark Matter OS, POS ROG වගේ ඕනම Android OS එකකට support කරන අලුත්ම keymapping version එකක් තමයි අද වීඩියෝ එකේදී අපි ගෙනලා තියෙන්නේ. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම ළඟට ගෙන්න ගන්න අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. එහා පැත්තේ bell icon එක click කරොත් මේ වගේ වටිනා වීඩියෝ එකක් ඔයාලටම upload කරපු ගමන් notification එකක් මගෙන් ගෙන්න ගැනීම හැකියාව තියෙනවා. අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඉස්සෙල්ලාම පුළුවන් ඔයාලට මෙන්න මේ 7zip ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න මම දීලා තියෙනවා ලින්ක් එක පළවෙනි කමෙන්ට් එකේ. ඉතින් මේක MB 3ක වගේ ෆයිල් එකක්. ඉතින් මම මේක කම්ප්‍රෙස් කරලා තියෙන්නේ බය නැතුව ගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක FX ෆයිල් මැනේජර් එකේ ඕපන් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට ඉසෙඩ් ආචිවා වගේ software එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයා පාවිච්චි කරන විදිය අනුව. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන 33 බල මේක extract to කියන ඔප්ෂන් එක දීලා මෙන්න මේ extract here කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරගන්න. ඉතින් තප්පර ගානක් ඇතුළතදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ෆයිල් සෙට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ Gamehelper එක හදපු කෙනාගේ link එකත් මම අනිවාර්යයෙන්ම පහළ description එකේ දාලා තියන්නම්. ඔයාලට වැදගත් වුණොත් ඔයාලටත් ඒකට ගිහින් බලන්න පුළුවන්. ඉතින් ඉස්ලාම අපි කරන්න ඕනේ මේක install කරගන්න කලින් ඔයාගාව දැනට තියෙන Keymapper version එක uninstall කරගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ link to SD කියන software එක පාවිච්චි කරලා මේක කරගන්න. ඉතින් මේ app එක ඔයාලට Drock store එකෙන් සහ ඔයාලට පුළුවන් මේක Play Store එකේ ලේසියෙන්ම download කරගන්න. ඊට පස්සේ ඔයා මේ app එකට ගිහින් ඔයා හොයාගන්න ඕන ඔයාගේ Keymapper එක. ඉතින් මෙතනදී මම පාවිච්චි කරන්නේ Drock Keymapping version එක. ඉතින් ඒක මම මෙතනදී uninstall කරන්න තමයි යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ search bar එකේ පාවිච්චි කරලා මේක හොයාගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේක විදිහට ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ 33 උඩ ක්ලික් කරලා මෙන්න මේක uninstall කියන option එක දෙන්න. ඊට පස්සේ මෙතන okay කියන බටන් එකට ක්ලික් කරන්න. හරි ඉතින් මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක uninstall වුණා. ඉතින් මේක කරලා ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ PC එක restart කරගෙන ඉන්න. නැත්නම් ඔයාලට අලුත් version එක install කරගැනීමේ හැකියාවක් හම්බෙන්නේ නැහැ. ඉතින් අපි දැන් PC එක restart කරලා බලමු කොහොමද ඊටු process එක අපි කරන්න කියලා. ඉතින් යාළුවෝ restart කරගෙන ආවට පස්සේ ඔයා එන්න වගේ downloads folder එකේ මම දීපු zip file එක extract කරපු දැනට. ඉතින් මෙතන ඔයාලට APK file එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට double click කරලා සාමාන්‍ය විදිහට install කරගන්න බෑ. මේක ඔයාලට system application එකක් විදිහට install කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඉස්සෙල්ලාම මේක rename කරගන්න keymap කියලා මේ විදිහට. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මේක ක්ලික් කරගෙන ඉඳලා මේ කොපි කරගන්න. ඊට පස්සේ new window වලට එන්න. ඊට පස්සේ මෙතන තියෙන system root කියලා එකක්. ඉතින් මේක ඇතුළට යන්න. මේක ඇතුළේ තියෙනවා පල්ලෙහාට යනකොට system කියලා folder එකක්. ඉතින් මේක ඇතුළට යන්න. මේක ඇතුළේ ඔයාලා බලා ගන්න පුළුවන් වෙයි preview app කියලා එකක්. ඉතින් මේක ඇතුළට යන්න. මේක ඇතුළට ගිහින් ඔයා keymap කියලා folder එකක් හදන්න මෙන්න මේ විදිහට. ඉතින් මම කලිනුත් හදලා තියෙන හින්දා මම මේක ඇතුළට යනවා. මේක ඇතුළට ගිහින් ඔයාලට තියෙන්නේ මෙන්න මේක මෙතනින් paste button එක උඩ click කරගන්න විතරයි. paste කරාට පස්සේ ඔයාලට තියන්නේ තව එකම එක පාරක් PC එක restart කරලා එන්න. ඉතින් PC එක restart කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි අපේ Keymapper එක මේ විදිහට install වෙලා තියෙනවා. ඉතින් මේක Gamehelper 1.0 එකේ mod application එකක් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක ඉස්සරහට වැඩ කරගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔය යන්න ඕනේ මේකේ manage කියන වලට. ඊට පස්සේ මේ permissions වලට ගිහිල්ලා බලන්න ඔයාගේ මෙතන තියෙන ඔක්කොම on වෙලාද තියෙන්නේ කියලා. මෙතන on වෙලා නම් තියෙන්නේ ඔයාගේ Keymapper එක හරියටම install වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට යන්න ඕනේ ඔයාගේ Keymapper එක ඇතුළට. ඉතින් මේක ඇතුළට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන plus icon එක මේක උඩ click කරලා ඔයාලට අවශ්‍ය game එක මෙතනට attach කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ simply මෙතනින් open button එක උඩ click කරගන්න එක විතරයි. ඉතින් මෙතනදී මම freefire වලට තමයි Keymapping එක set කරගන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතනින් පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් Keymapper application එක. ඉතින් game එකට tag ගාලා ගිහිලා tag ගාලා Keymapping එකත් බලලම අද වීඩියෝ එක අපි ඉවර කරමු.
හරියට මේ විදිහට මගේ කීමේ සෙටින්ග්ස් ටික මම හදාගත්තා. ඔයාලට පුළුවන් මේක සම්පූර්ණයෙන්ම හදාගන්න. ඉතින් මම හදාගත්තේ මට අවශ්‍ය වෙන කීස් ටික විතරයි දැන්ට. ඉතින් අපි ගිහින් බලමු දැන් ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකේ පැත්තේ කොහොමද මේකේ පර්ෆෝමන්ස් කියලා. හරියට මේ විදිහට අපි ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ආවා. ඉතින් බලමු මේකේ පර්ෆෝමන්ස් කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඇත්තම කියනවා හොඳ තත්ත්වයක තියෙනවා. ඉතින් ඔයාලට මේක ටිකක් පුරුදු නම් හොඳට ප්ලේ කරගන්න පුළුවන් ඇත්තටම. ඉතින් යාළුවෝ මේ විදිහට තමයි මේ කීමේ version එක ඔයාලා download කරලා install කරගන්න සාර්ථකව. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න මේ වගේ videos හැමදාම බලන්න. අපි තවත් අලුත් video එකකින් ඉක්මනට හම්බ වෙමු. ඔයාලට ඉතින් first කාලේ ආරම්භ කරන section එක දාන්න සමත් කරන්න එපා.